ප්‍රෙෂර් අඩු කරන්න ඕන නම් මාස 3ක් මම කියන එක කරලා බලන්නකෝ. මාස 3ක් මේ තුනම කරලා බලන්න. මේ තුනම කරනකොට මාස තුනම පෙති බොන්න නැතුව ඉන්න එපා. පෙති බීලා ඔයා මෙෂර් කරලා බලන්න පෙති අඩු කරගන්න පුළුවන්. හරි. ඒ මොකද තුනම? පළවෙනි එක ලුණු සෝල්ට් එක අඩු කරන එක. දෙවෙනි එක ලුණු සෝල්ට් එක අඩු කරන එක. තුන්වෙනි එක ලුණු සෝල්ට් එක අඩු කරන එක. දැන් එහෙනම් මම ලුණු අඩුවෙන් නෙමෙයි, අඩුවෙන් තමයි කන්නේ. ඔයා ලුණු අඩුවෙන් බත් වලට දාලා අනිත් එකට දාලා හොදි වලට දාලා අඩුවෙන් කනවා. බට් ඔයාලා පැකට් එකේ තියෙන කජු කනවා ලුණු දාලා. කඩලා කනවා. ඒක ටේස්ට් එකට බිස්නස් එකට පැකට් එකට ටේස්ටි ලුණු දාලා තමයි ගොඩාක් පැකට් තියෙන්නේ. ඒ වගේ මුරුක්කු පැකට් එක කනවා. ඒ වගේ කරත්ත වලින් පාර තියෙන වඩේ ගිහිල්ලා කනවා. දැන් ඒ වගේ දෙහි දාලා තියෙනවනේ. දෙහි ඒ කනවා. අන්තිමේට ඉම්පෝටන්ට් එක කරවල කනවා. දැන් මේක ඔක්කොම කනකොට ඔතන තියෙන ලුණු තමයි. ඒක නිසා අපිට ප්‍රෙෂර් අඩු වෙන්නේ. ඕකෙන් ඉඳලා බේරලා බලන්න මාස 3ක් කොහොම ෆලෝ කරන්න මොකද වෙන්නේ කියලා බලන්න. Thank you.